අයිබෝන් Fiesta YouTube channel එක මගින් රසංයෝගයේ වැඩසටහන් මාලාවේ රසමුසුතන් සොයා යන ගමනේ තවත් එක් සුවිශේෂී ස්ථානයක් පිළිබඳව අපි අද ඔබට මේ ගමනේදී ගෙනෙනවා. ඒ ස්ථානයට යන අතරමඟ තමයි අපි රැඳිලා ඉන්නේ. ඒ ඔබ කවුරුත් දන්න ඔබ අහලා තියෙන නමුත් දැකලා නැති මැරතෝනා ලේක් එක එහෙම නැත්නම් මැරතෝනා ජලාශය. මේ යන මග ඉඳන් අපිට ජලාශය පේන හැටි තමයි මේ. අර පහතින් පේන්නේ මේ අපූර්ව දර්ශනීය මැරතෝනා මේ ජලාශය පිළිබඳ විස්තර ටිකක් කතා කරමු. අපි එතනට ගිහිල්ලාම අපි දැන් යන්නේ ඒ ස්ථානය නරඹන්න. මාදැම්මෙන් ඉන්නේ මැරතෝනා ජලාශයේ බේල්ල මත. මේ මුදුනේ පළල මීටර් 4.5ක් වන අතර බේස්මන්ට් එක එහෙම නැත්නම් මෙහි පහළ කොටස මීටර් දිගින් මීටර් 28ක් පළලයි. මෙහි වැදගත්කම තමයි ඇතන්ස් නගරයේ ජීවත් වෙන ජනගහනයට අවශ්‍ය ජලය නිකුත් කරන්නේ මේ ජලාශය. සිට ඇතන්ස් නගරයට අවශ්‍ය ජලය මේ ජලාශයෙන් තමයි නිකුත් කරලා තියෙන්නේ. 1959න් පස්සේ තවත් ජලාශයන් කීපයක් මේකට එකතු වෙලා තියෙනවා. නමුත් මෙහි වැදගත්කම මේ වේල නිර්මාණය කරන්නට අවශ්‍ය කොන්ක්‍රීට් වලට අමතරව මේ මාබල් හරියටම ඔලිම්පික් ක්‍රීඩාංගණය සහ අග්‍රොපොලිස් යන ස්ථාන දෙකට සමාන ඒවාට යොදා තියෙන මාබල් තමයි මේ වේල්ලටත් යොදාගෙන තියෙන්නේ. ජලාශය පිහිටලා තියෙන්නේ ඉතාමත් අලංකාර කඳු වැටි සමූහයක් මැද්දේ. කොළ පාට ඉතාමත් මනරම් පරිසරයක් මේ මැරතෝනා ඇතන්ස් නගරයට නුදුරින් කිලෝමීටර් 33ක් දුරින් මේ වගේ ලස්සන පරිසරයක් තියෙනවා කිව්වහමත් ඇත්තටම පුදුමයි. නමුත් මේ ජලාශය සෑහෙන බිම් ප්‍රමාණයක් වසාගෙන දිගින් දිගටම පැතිරිලා තියෙනවා. මෙහි අඩංගු වෙනවා ජලය ඝන මීටර් 4 කෝටි දසලක්ෂයක් අන්තර්ජාලයේ සඳහන් වෙන්නේ එහෙමයි. ඒ වගේම තත්පරයකට ඝන මීටර් 570ක් මේ ජලාශයෙන් ජලය නිකුත් කරනවා. ඒ වගේම මේ ජලාශය මෙහෙම අලංකාර ලෙස පිරීතිරිලා තියෙන්නේ තනිකරම වැසි ජලය.